සුබ දවසක් යාළුවනේ. අද අපි කරන්න යන්නේ ටෙක්ස්ට් එකකට පොඩි ඉෆෙක්ට් එකක් දාන විදිය. මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. අපි වීඩියෝ එකට යමු. මුලින්ම composition එක on කරගමු. අපි හදාගමු. මේ විදිහට settings ටික හදාගන්න. ඒවා background එකට color එකක් හරි මොකක් හරි කැමති එකක් දාගන්න. වෙලාව මම හදාගන්නවා. මේක එච්චර ලොකු වෙලාවක් තියෙන නැති නිසා මම මිනිත්තුවක් වගේ බලමු. ප්‍රයිසක් වගේ ඇති 30ක් වගේ දාමු. හරි. ඊට පස්සේ අපි ටෙක්ස්ට් එකක් දාගමු මේ විදිහට. ඔයාලා කැමති ෆොන්ට් එකක් තෝරගන්න. ටික සිලෙක්ට් කරලා අපි ෆොන්ට් එකක් වෙනස් කරගන්න පුළුවන්. අපි සයිස් එකේ විස්තර වලට ලයින් කරගමු අපි. ඊට පස්සේ මම කරන්නේ මේක 3D layer හදාගන්නවා. ඊට පස්සේ මෙතනින් animation ගිහින් අපි දෙනවා tracking. එතනින් ගිහලා අපි මෙතන tracking එක amount එක මේ ඔයාලට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන් මේක. මම ගානවා වගේ තියාගන්නවා. timing තියලා තප්පර 5ක් වගේ තියලා මම timing 0 කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ point දෙකම select කරගමු අපි. වෙලාව වැඩි වගේ නම් පොඩ්ඩක් අඩු කරගෙන යන time එක अब मैं पॉइंट देख सिलेक्ट करගෙන F9 එක ගන්න. ඒතර ECS ऑप्शन එක යනවා. දෙකම සිලෙක්ට් කරගත්තා. F9 එක ගන්න. හරි. අපි පස්සේ බලමු කොහොමද කියලා. තව මේක අපිට ස්මූත් කරගන්න ඕනේ. ඒ නිසා අපි graph එකට යමු. graph එකෙන් මේක edit කරගමු. ස්මූත් කරගන්න කියන්නේ එක දිගටම මේක වෙන නිසා අපි පොඩ්ඩක් ස්මූත් කරගමු මේක graph එකෙන්. මෙන්න මේක ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඔයාලා කැමතිද ඔයාලට හරියන විදිහට ඔයාලගේ අයිඩියා එක ක්‍රියේටිව් විදිහට හදාගන්න පුළුවන්. හරි. මම මේ විදිහට හදාගන්නවා. ඊට පස්සේ අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට තමයි තියෙන්නේ. අපිට ස්මූත් කරගන්න තමයි මම අර graph එක පොඩ්ඩක් හදාගත්තේ. නැත්නම් එක දිගටම එකම විදියට මේ tracking එක වෙන්න නිසා ස්මූත් කරගන්න තමයි මම graph එක හදාගත්තේ. හරි. මේ විදියට තමයි ඉන්නේ අපිට. තව ටිකක් අපි කාලය අඩු කරගමු. ඒතකොට තවත් ලස්සනට යනවා. හරි. මෙන්න මේ විදියට තමයි එන්නේ. පස්සේ අපි මේක අයින් කරගමු. ඊට පස්සේ අපි මෙතන පොසිෂන් එක හදාගන්නවා. සම්පූර්ණයෙන් වැඩි කරගමු. ගොඩක් වැඩි කරගමු එළියට එන විදිහට. මේක අතර මගේ අයිඩියා ගැන විදිහට ඔයාලා කැමති විදිහට මේක ඔයාලට ක්‍රියේටිව් විදිහට ඔයාලට හරි ගස්ස ගන්න පුළුවන්. හරි. මම ටයිම් එක on කරනවා. හරි. මෙතන ඉඳන් අපි තප්පර එකක්
කහමාරක් වගේ වෙද්දි මම මේක සීරෝ කරගන්න ආපහු තිබ්බ තැනට. ඊට පස්සේ අපි බලමු නිකන් ප්ලේ කරලා. හරි ඔන්න ඔය විදිහට තමයි එන්නේ. අපි මේකත් අර පොයින්ට් දෙකම සිලෙක්ට් කරලා ඉවරලා ECS කරගමු. ඔප්ෂන් එක දාමු F9 එකකින්. හරි graph එක තෝරුවා. graph එක අපි හදාගමු. ස්මූත් කරගන්න. ඒ කියන්නේ අපි වෙන ඔප්ෂන් එක දිගටම යන විදිහට නේද අපි ස්මූත් කරගන්න තමයි graph එක හදාගත්තේ. අපි දැන් ප්ලේ කරලා බලමු. අන්න ඔය විදිහට අපි දැන් ඉන්නේ. ටයිමින් එක ඇත්තට වැඩි අපි පොඩි දෙයක් නිසා හදන්නේ. මේ විදිහට තමයි අපිට එන්නේ. ඔප්ෂන් එකේ අපි ටෙක්ස්ට් එකට ඉෆෙක්ට් එක හදාගත්තේ මේ විදිහට. හරි ඊට පස්සේ අපි මේකේ මේ ඔප්ෂන් එක ඕන් කරාන් පස්සේ අපිට එන්නේ අර ස්මූත් ගතිය ටිකක් තව වැඩි වෙනවා. ඒ කියන්නේ අර motion effect එක on කරේ අපි. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. ෆොන්ට් එක මාරු කරන්න අපි බලමු. මේ විදිහට තමයි අවසානට අපිට වීඩියෝ එක එන්නේ. මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඉස්සරහටත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ස්තුතියි.